ඔයාගේ ඔසප් වීම නතර වෙලාද? එහෙමත් නැත්නම් have you reached menopause? Menopause කියලා කියන්නේ සාමාන්‍යයෙන් මාසිකව හැදෙන periods හැදෙන්නේ නැති වුණාම. සමහරක් ලේඩීස්ලා ඇවිල්ලා කියනවා ඩොක්ටර් මං බලන් ඉන්නකොට වයසට යනවා වගේ දැනෙනවා. මගේ කොණ්ඩේ ගොඩක් හැලෙනවා. මගේ හම ඩ්‍රයි වෙනවා. අත් බෙල්ල ගොඩක් රින්කල් වෙනවා. ඒ වගේම මගේ මූඩ් එක මම හිතලා නෙමෙයි, I have a bad mood or I'm always depressed. මට උදේට ඇඳෙන් නැගිට ගන්නවත් හිතෙන්නේ නැහැ. එහෙමත් නැත්නම් වැඩක් කරන්න හිතෙන්නේ නැහැ. ඒ වගේම තමයි මම හිතන්නේ නෑ, කන්නෙත් නෑ, නමුත් මගේ ඇඟ බ්ලෝට් වෙනවා, මහත් වෙනවා. ඒ වගේ පිග්මන්ටේෂන් එනවා. ගැහැණු කෙනෙක්ගේ හෝමෝන්ස් වලින් ගැහැණු කෙනෙක්ට ලස්සන දෙයක් වෙනවා වගේම හෝමෝන්ස් වෙනස් වීම තුලින් නරක දෙයකුත් අපිට අත්දකින්න පුළුවන්. මෙතනදි ප්‍රශ්නේ තියෙන්නේ ගොඩක් අය අපි ළඟට එන්නේ මෙනොපෝස් වෙලා එහෙමත් නැත්නම් පීරියඩ්ස් නතර වෙලා අවුරුදු ගාණක් ගියාට පස්සේ ප්‍රොබ්ලම්ස් ගොඩාක් එකතු වුණාට පස්සේ. එතකොට ඉතින් ක්‍රීම් එකක් ගාලා ට්‍රීට්මන්ට් එකක් කරලා මේ දේවල් කරන්න අමාරුයි. ඉතින් ඒක නිසා තමයි අපි ඩොක්ටර්ස්ලා සමූහයක් එකතු වෙලා ඔයාගේ හෝමෝන්ස්, ඔයාගේ එක්සර්සයිසස්, බොඩි එක, නියුට්‍රිෂන්, මූඩ් එක, ඒ වගේම ස්කින් කෙයාර් බලලා නැවතත් ඔයාව බලන් ඉන්නද්දි වයසට යන්න නොදී ලස්සනට මේ ඉන්න සෙලිබ්‍රිටීස්ලාගෙත් වයස 50 ගණන්, 60 ගණන්, 70 ගණන් මේගොල්ලොන් මෙච්චර මෙහෙම ලස්සනට ඉන්නේ ඒගොල්ලන්ටත් සපෝට් එකක් තියෙන නිසා hormone wise, nutrition, exercises and by treatments මේ විදිහට ඕගොල්ලන්වත් මේන්ටේන් කරන්න උදව් කරන්න පුළුවන්.